ගුටි ඇනගෙනලු රැස්වීමක් ටැබුවේලේ දැන්චන්ඩින් වගේ රැඟුවට නවතාලේ දෙන්නම හිටියේ ඇඳ යට අරගල කාලේ දැන්නන් චන්ඩි වගේ චන්ඩි පාර් දැම්මට දෙන්නම හිටියේ ඇඳාස්සෙලු අරගල කාලෙ කියලයි කියන්නේ. සමීර කළුගම්පිටියගේ අමුතු මිනිස්සු කාටෝනෙට අපියමු. මෙන්න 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 ජනතාව කතා වෙනවා මෙහෙම කතාවක්. මහින්දානන්දගේ ගුටිකෙලිය තත්ත්වය බරපතලයි ලුනේ. කවුරු මුලින් බන්ධනාගාර රෝහලට යයිද දන්නේ. ඔන්න අපි වැරැද්දක් කොරොත් තමයි බන්ධනාගාරේ. හැබැයි මන්ත්‍රීවරු වැරැද්දක් කොරොත් කෙලින්ම යන්නේ බන්ධනාගාර රෝහලේ. කවුරු යයිද දන්නේ කියලයි අහන්නේ. අපි යමු බෙම්පියා කාටූනෙට. සජිත් ප්‍රේමදාස මහත්තයා ඉන්නවා මේ. මුදලාලිලා නෙවෙයි අපි රජ කරවන්නේ ගොවියන්වයි කියලා කියනවා. ෂා හරිම ශෝක්. රජවරු ගොඩාක් ඉන්න ලෝකේ එකම රට කියලා මෙන්න බෙම්පියා අපිට පෙන්නනවා ගොයියෝ පෙන්නලා. ගොයියෝ කොම රජ කරනවලු. බලන් ගියාම අසරණ ගොයියොන්ට මේ බොරු හීන නේද දෙන්න සූදානම් වෙන්නේ කියලයි බෙම්පියා කියන්නේ. මේ තියෙන්නේ එම්ඩී වීරරත්නගේ කාටූනෙත් ඒ කතාවම. මේ ගොවියා බිහි කරනවා කියලා සජිත් කිය. සජිත්ට මොකද වෙන්නේ? එකන මෙන්න එක් වෙලා එන ගමක් නේද ගොවියා එන ගමක් කියන්නේ. අන්නේ අන්නේ කුඹුරු කොටන්ට දෙයන්නේ. හොඳයි හොඳයි. ගොවියා රජ කරනවා කියලා එතුමාම රජ වෙන පාටක් තමයි මෙතන තියෙන්නේ. යමු අපි යොමු යමු අද ජනරාණි කාටූනෙට. මෙන්න ජනාධිපතිතුමාට රාණි හම්බෙලා. අනිත් නායකයෝ සපත්තු හොයනකොට මම සෙරෙප්පු දාගෙන ආණ්ඩුව බාරගත්තේ රාණියෝ. ජනතාවට නම් දැන් සෙරෙප්පු ඕනෙත් නැහැ. ඒයි හොම්බෙන්නේ යන්නේ ජනාධිපතිතුමා ඔවුනේ. අපිට දැන් සෙරෙප්පු ඕනෙත් නැහැ. අපිට මේ වෙලා තියෙන ප්‍රශ්නත් එක්ක අපිට හොම්බෙන් තමයි යන්න වෙලා තියෙන්නේ. ඒකත් එක්ක නිමල් ජයසාන්තගේ කාටූනෙට අපි යමු. ජනාධිපතිතුමා මෙන්න සඳලු තලයට වෙලා ඈත අහසෙ තියෙන 2048 කියන ලස්සන ලංකාවට හීන දකිද්දී ලංකාවේ ජීවත් වෙන ඔබ මම අපි ගම් වතුරකට ගහගෙන යනවා කියලයි කියන්නේ. ඉතින් 2048ක් ගැන නම් තමා පම්පෝරිය. හැබැයි පම්පෝරිය එහෙම තියෙද්දී අපිට යන්න වෙන්නේ ගම් වතුරේ කියලයි මේ මතක් කිරීම. යොමු යමු අසංගිදුනිල්ගේ පොලිටිකල් කාටූනෙට. විදුලි බල ඇමතිතුමා බොහෝම අමාරුවෙන් මේ මොකටද සූදානම් වෙන්නේ. විදුලි බල පනත කියන කාර්යය ස්ටාර්ට් කරවන්න මේ පාර්ලිමේන්තුව කියන තැනට මේ ප්ලග් එක ගහන්නයි ට්‍රයි කරන්නේ. හැබැයි කොහෙද ඒ ප්ලග් එක මේකට නම් ගැලපෙන්නේ නැහැ. ව්‍යවස්ථාවට ව්‍යවස්ථා විරෝධී කියලානේ කියන්නේ. ඒක නිසා ඒ ප්ලග් එක නම් මේ ප්ලග් මේ පොයින්ට් එකට හරියන්නේ නැහැ මහත්තයෝ. හොඳේ වෙනස් කරගෙන ඉන්න වෙයි. ඩොග් ටොක් ප්‍රියන්ති පෙරේරාගෙන්. කවුද කවුද මේ පනතක් අල්ලගෙන ඉන්නේ? ව්‍යවස්ථාවට පටහැනි වගන්ති චූට්ටම චූට්ටයි මේන් කියලා පෙන්නනවා අපේ මහජන නියෝජිතයෝ. අනේ අනේ ඔන්න දාසහපුලානගේ සුවාරිස්ගේ කටේ විදුලි බිල. කතා කරන්න විදිහක් නැහැ ඒ තරමටම විදුලි බිල බලපාලා. ඔන්න ඒ අතරේ විදුලි බල පනත කියන මල්ලෙන් ඥාව්වා එළියට පනිනවා කියලයි කියන්නේ. විදුලි බිල වැඩි කරපු මොහොතේ ඔන්න මල්ලෙන් බලල එළියට පනිනවා කියලයි කියන්නේ. අද කාටූනේ බලන්ඩ ජනාධිපතිතුමාගේ මන්දිරය පෙන්නනවා. ජනාධිපතිතුමා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ හිල් හොය හොය ආර්ථික පරිවර්තන පනත හදනවා, මූල්‍ය කළමනාකරණ පනත හදනවා, ඔන්ලයින් පනත හදනවා, විදුලි බල පනත හදනවා, එතනින් එහාට ත්‍රස්ත විරෝධී පනත හදනවා. ඒ ඔක්කොම පනත් හදාද
ජනාධිපතිතුමාගේ මන්දිරය හදාගන්නවා කියලයි කියන්නේ. ඒකත් එක්ක අද අපි කාටුන් විශේෂාංගය අවසන් කරමු. ආත අපේ කාටුනෙන් විදුලි බලපනතේ වගන්ති අවුල් ඇත, ජනමතය විචාරණ නැත්නම් ඉඩක් නැත, අධිකරණයේ මතය කියලා තිබෙයි මිත. ආත මෙසේ කීවා එම කරුණු මත, නව පනතක් ගෙනත් එය පන පොවන්නට කංචන ඇමති දත කෑවට විටින් විට, ඇතිනම් අවුල් ඉඩ නැහැ එය කරන්නට, ගේම් ගසන්නට බෑ නීතියෙන් පිට.